අනුන්ගේ ජීවිත දිහා බලලා කලබල වෙන්න එපා. එකම උයනක වුණත් හැම මලක්ම පිපෙන්නේ ඒකටම වෙන් වුණු සුන්දර කාලයකදී. ඒ නිසා අනුන්ට සාපේක්ෂව නෙමෙයි, ඔබට පහසු ඔබේ රිද්මයට ඔබේ ගමන ඉදිරියට යන්න. ජීවිතය කියන්නේ තරඟයක් නෙවෙයි, ස්වභාවදහමේ අපූර්ව නිර්මාණයක්. හැම මලකටම පිපෙන්න තමන්ගෙම කියලා කාලයක් තියෙනවා. ඒ වගේ තමයි ඔබේ ජීවිතයත්. අන් අයගේ සාර්ථකත්වයන් දැකලා නොවිසිලිමත් වෙන්න එපා. ඔබට හිමි වසන්තය නියමිත වේලාවට ඔබ සොයා ඒවි. එතෙක් ඔබේ අනන්‍යතාවය රැකගෙන ඔබට පහසු සුවදායී වේගයකින් ඔබේ ගමන යන්න.